31 වන වරට පවත්වනු ලබන කුලියාපිටිය දුරුතු මහා පෙරහැර මේ ප්‍රදේශවාසීන්ටම විශාල ආශිර්වාදයක් වෙනවා. ආමිස පූජාවක් වගේම සංස්කෘතික කලා මංගල්‍යයක් ලෙසින් මේ පෙරහැර ඉතාමත්ම වටිනා වූ පෙරහැරක් විදිහටයි වර්තමානයේ අපි සඳහන් කරනු ලබන්නේ. 100කට අධික ප්‍රමාණයක් මේ කමිටුවේ සාමාජිකත්වයේ දරන අතර ඉතාමත් විනිවිද භාවයකින් යුක්තව කැපවීමෙන් යුතුව කටයුතු කරන කණ්ඩායමක් සිටීම මෙහි විශේෂ ලක්ෂණයක් වෙනවා. ජාති, ආගම්, පක්ෂ, පාට භේදයකින් තොරව පවත්වගෙන යනු ලබන මේ දුරුතු මහා පෙරහැර විශේෂයෙන්ම අපි සඳහන් කරන්නට ඕන රාජ්‍ය ආයතන, පෞද්ගලික ආයතන, ඒ වගේම ප්‍රදේශවාසීන් සහ සුබ පතන්නන්ගෙන් ලැබෙන සහයෝගය ඉතාමත්ම ගෞරවයෙන් යුතුව අපි සිහිපත් කරනවා. සත්කෝරළ ප්‍රදේශයට ආවේණික වූ විවිධ නර්තන කණ්ඩායම් වල සහභාගිත්වය මේ සඳහා ලැබෙනවා. අලි ඇතුන් 15කට ආසන්න ප්‍රමාණයකින් සහ නර්තන කණ්ඩායම් 50කට ආසන්න ප්‍රමාණයක් මෙම පෙරහැරේ ගමන් කිරීම ඉතාමත්ම වැදගත් වූවක්. ලක්ෂයකට ආසන්න ජනතා සහභාගිත්වයෙන් යුක්තව පවත්වනු ලබන මේ පෙරහැර ජනවාරි 30 වන දින කුලියාපිටිය නගරයේ වීදි සංචාරය කිරීමට නියමිතව තිබෙනවා. ඒ නිසා අපි සියලුම දෙනාට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා මේ උතුම් වූ අවස්ථාවට සහභාගි වන ලෙස. බොහොමත්ම ස්තුතියි..